Hi friends, වලව අද පිළිගන්න අපේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔන්න අද වීඩියෝ එක ගෙනල්ලා තියෙන ගොඩක් අය කාලයක් තිස්සේ හොය හිටපු පුංචි ට්‍රික් එකක් ගැන. ඉතින් emulator එකක් ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් x and y sensitivity කියලා තියෙනවා. උඩට ට්‍රැක් කරනකොට y ඒ වගේම පැත්තට හරවනකොට x sensitivity එකෙන් අපිට අපේ settings manually හදා ගන්න පුළුවන් sensitivity එක. ඉතින් මේකට විදියක් තිබෙන්නේ නැහැ අතන Phoenix OS, Prime OS, Drock OS වගේ Android OS වලට. ඉතින් මම අද ක්‍රමයක් හොයාගත්තා ඒක අපිට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්න. ඉතින් වීඩියෝ එක දිගටම බලන්න ස්කිප් නොකර මේ වගේ වටින වීඩියෝ හැමදාම බලන්න අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. යාළුවෝ තියෙන bell icon එක click කරන්න. ඉතින් 10 කියන්න තව පොඩ්ඩයි තියෙන්නේ. අනිවාර්යෙන්ම subscribe කරලා support එකක් දෙන්න. ඒ වගේම අපේ Drock OS 3X Michael Jackson version එකත් අනිවාර්යෙන්ම 10k ලෙබි release කරන්න දැන් සූදානම් වෙලා ඉන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරියන ඉතින් මේක අපිට කරන්න තියෙන පුංචි පුංචි ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන විතර ෆයිල් එක නෙමෙයි ඇප් එකක්. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙන. ඉතින් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඩවුන්ලෝඩ් කරලා පස්සේ මෙන්න මේ වගේ අපිට ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් වාගේ මේ වගේ effects එකට ගිහිල්ලා උනත් ඔයාලට download folder එකට ගිහිල්ලා මේ විදිහට අපිට APK එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍ය APK එකක් ඉතින් මේක ඉස්සෙල්ලා install කරගන්න ඕනේ. ඉතින් මේකේ තියෙන BlueStack mobile කියලා. ඉතින් ඒව නම් ඇත්තටම බොරු කතා. නමුත් මේ app එකේ අපිට අපේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම කියන්නම් ඉස්සරහදී කොහොමද ඒක හරියටම කරගන්නේ කියලා. ඉතින් මේක සාමාන්‍ය විදිහට මේක install කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. install කරලා පස්සේ මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේක done දෙනවා. open කරන්න යන්න බා done දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ settings වලට ගිහිල්ලා ඒ වගේම මෙතන යන්න ඕනවා auto run කියන එකට. auto run කියන එකට ගිහිල්ලා මෙතනදී BlueStack mobile කියන එක on කරගන්න. on කරාට පස්සේ ඔයාලට ඉන්නේ application එක මේ විදිහට open කරගන්න. ඉතින් මේ වගේ ඔයාලට එනවා ඇති මෙතනදී මේ වගේ access කරන්න. ඉතින් මෙතනදී මේක allow දෙන්න. allow දීලා පස්සේ මේ වගේ අපේ application එක load වෙනවා ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේකේ තියෙන නම් වෙන භාෂාවක් මට තේරෙන්නේ නැහැ. ඉතින් කොහොම හරි මෙතන වෙන settings ටික මම කියන්න. ඒකට පේනද මේක free fire එක auto select වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ x and y කියලා එකක් තියෙනවා. ඉතින් මම කියන්නේ x කියන්නේ හරහට y කියන්නේ උඩ අතර. ඉතින් එතකොට එහෙම තමයි අපිට හදාගන්න. ඉතින් මම recommended කරන විදියට ඔයාලට මෙතන values විදියට x එකටවත් දාගන්න ඕනවා. සාමාන්‍යයෙන් 15ක් වගේ දාගත්තා ඔයාලට හොඳ sensitivity එකකින් play කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට y එකට දෙන්න පුළුවන් 90වත් 100ත් අතර වැල එකක්. ඉතින් මම කැමති ගොඩක් sensitivity එකකින් play කරන්න. ඉතින් මම එහෙනම් 100ම දෙනවා මෙතනට. 100 දෙන්න බෑ sorry 99ම දෙනවා මම ඉතින් මෙතන. ඉතින් y එක වැඩි කරලා තමයි අපිට headshot යන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඊට පස්සේ මෙතන මේ මොකක්ද තියෙනවා. ඉතින් මෙතන තියෙන අර අපි free fire එකේ තියෙන sensitivity එක. ඉතින් ඔයාලට මේක හදාගන්න ඕන කැමති විදියට. ඉතින් මෙතන මේ ටික ඔක්කොම 100ටම දානවා. ඊට පස්සේ මම AW scope එක සාමාන්‍යයෙන් 50යි තියන්නේ. ඒක අපිට smoothly මේක play කරන්න පුළුවන්. ඊට පස්සේ මේවට මෙතන තියෙන මොකද්ද ටික් එකක් දාන්න. මේ ටික් එකක් දාන්න මතක් කරලා. ඉතින් මෙච්චරයි කරන්න තියෙන හරිම ලේසි වැඩක් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙන මේ free fire icon එකට click කරන එක විතරයි. හරියටම ඉතින් මේ විදිහට ඊට පස්සේ අපිට game එක open වෙනවා බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මතක තියාගන්නවා Samsung store එකෙන් පාවිච්චි කරන free fire එකක් තියෙනවා. මේකට වැඩ කරන්නේ නැති මොකද අපේ free fire එකේ මේක වෙනස් ඉන්න මොකද්ද package name එක. ඉතින් ඔයාලට official free fire හරි සාමාන්‍ය x86 free fire පාවිච්චි කරනවා ඔයාලට මේක නිකම් install කරගන්නීමේ සහ open කරගන්න හැකියාව තියෙන. ඉතින් Samsung එක පාවිච්චි කරලා විතරක් app එකකින් error එකක් දෙන්න පුළුවන් ඔයාලට මේක support නැහැ කියලා. ඉතින් එහෙම නෙවෙයි official එකට මාරු වෙන්න වෙනවා. ඉතින් සාමාන්‍ය විදිහට game එකට එනවා. ඉතින් අපි බලමු මොනවද වෙන්නේ කියලා ඉස්සරහට. හරියටම මේ විදිහට මම game එකකට ආවා. game එකට ආවා නම් මට වෙනසක් ආවේ නැහැ දැනට. ඉතින් sensitivity එකත් අපේ sensitivity වෙනස් වෙලත් නැහැ. ඉතින් ඇත්තම කියනවා මේක background එකේ තමයි run වෙන්නේ. ඉතින් අපි බලමු training පැත්තට ගිහිල්ලා කොහොමද මේක අපිට play කරගන්නේ head එහෙම යනවද කියලා අපි training ground එක පැත්තට ගිහිල්ලාම බලමු.
හරියාලු ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ සුපිරිම වෙනසක් තියෙනවා බලා ගන්නව. ඉතින් මම වැඩි ප්ලේ කරන්නේ නැහැ. දැන් ඒක හොඳට ප්ලේ කරගන්න බෑ. ඉතින් ඔයාලට මේක අනිවාර්යයෙන්ම try කරන්න. සුපිරිනම් හෙඩ් ගහන්න පුළුවන් ට්‍රික් එකක් තවත් මේක. ඉතින් අනිවාර්යයෙන්ම මේක හරියොත් අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. මම ප්‍රශ්නයක් ආවත් ඒත් කමෙන්ට් එකක් දාන්න මතක කරන්න එපා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. තව පොඩ්ඩක් 10 කියන්න තියෙන්නේ. අනිවාර්යයෙන්ම support එක දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.